වෙල්කම්. මම අලුතෙන් ස්පීකර් බොක්ස් දෙකක් හැදුවා. මම එකේ වැඩ දැන් ඉවර කරගෙන යන මේ වීඩියෝ එක අවසන් වෙනකම් ඔයගොල්ලෝ බලා ගන්න. මම හිතනවා මේක ඔයගොල්ලන්ට වැදගත් වීඩියෝ එකක් වෙයි කියලා. මොකද මම මේකේ අවසානයේට ඔයගොල්ලන්ට මේ මෙෂර්මන්ට් ඔක්කොම දෙනවා. ඒ වගේම සවුන්ඩ් ටෙස්ට් එකකුත් කරලා පෙන්නනවා. හරි, දැන් අපි සෑහෙන දුරට වැඩ අවසන් කියලා කියුවේ. දැන් බොක්ස් දෙක හදලා ඉවරයි. දැන් තියෙන අපිට ස්පීකර් වලට අවශ්‍ය සිදුරු ටික විදගෙන වෙලවට රෙද්ද අලවල් ඉවරල ස්පීකර් ටික හයි කරගන්න වැඩ ටික තමයි තියෙන්නේ. හරි, අපි එහෙනම් වීඩියෝ එකට යමු. මම හදන බෆල් දෙකට මේ වගේ ස්පීකර්ස් තමයි පාවිච්චි කරන්නේ. මේවා අඟල් 4 ohms 8 ස්පීකර්. මේවත් ටිකක් කල් වෙනවා මම අරගෙන. දැන් නම් මම හිතන්නේ 490ට ගන්න පුළුවන් කියලා. ඉතින් මේ වගේ ස්පීකර්ස් 4ක් යොදා ගන්නවා. ඒ කියන්නේ එක බෆල් එකකට woofers දෙක ගානේ යොදනවා. ඒ වගේම මේ වගේ ට්විටරයක් පාවිච්චි කරනවා. ට්විටර් දෙකක් පාවිච්චි කරනවා. ඒ වගේම බැක් පැනල් එකට මේ වගේ වයර් කනෙක්ටර්ස් දෙකක් පාවිච්චි කරනවා. ඒ වගේම මේ වගේ බේස් හෝල්ඩ් එකක් පාවිච්චි කරනවා. මේක මිලිමීටර් 44 බේස් හෝල්ඩ් දෙකක් පාවිච්චි කරනවා. හරි, මේ විදිහට මේ වගේ උපකරණ තමයි මම අද පාවිච්චි කරන්නේ මගේ ඉන්ස්ටොලේෂන් එකට. හරි, අපි එහෙනම් ඒවා හයි කරගන්න කලින් මේ සඳහා අවශ්‍ය කවුළු ටික විද ගන්න දින අපි ටික හදාගෙන ඉමු. මම බේස් හෝල්ඩ් එක පිටිපස්සෙන් දාගන්නවා. අපි ඉස්සරම ඇරේන්ජ්මන්ට් එක හදාගෙන ඉමු. මම මේ විදිහට තමයි ඇරේන්ජ්මන්ට් එක හදාගෙන හිතාගෙන ඉන්නේ. අපි බලමු එහෙනම් මේක හරියට මෙෂර්මන්ට් එක හදමු. අපි මෙෂර්මන්ට් ගන්නකොට මේ සාමාන්‍යයෙන් මේ වූෆර් එකේ මේ රබර් එජ් එකේ කෙලවරේ මෙෂර්මන්ට් එක තමයි ගන්න වෙන්නේ. මොකද සාමාන්‍යයෙන් පිටිපස්ස ෆිට වෙන්නේ ඒ ගානට. ඉතින් මම ඒ ගානටම තමයි මේ ගන්නෙ. හරියට හරි නේද? එන්න මෙහෙම. කියන්නේ සෙන්ටිමීටර් 93 මිලිමීටර් 93.4ක් තියෙනවා. අපි ඒක දෙකට බෙදලා මැදගේ ගන්න ඕන. එතකොට මේකේ භාගය වෙන්නේ 46.52. අපි ගන්නට ගමු 46.5කට ගත්තාම හරි. මම හිතනවා ඔයගොල්ලන්ට පේන්නේ නැති කියලා. මේ හරියටම මේ ගන්න තියෙන මෙතන මේ කට්ට දෙකෙන් ගත්තාම හරි. අපි දැන් ඇඳගමු. පිටිපස්සේ මැදින් මම බේස් හෝල්ඩ් එක හයි කරගන්නවා. හරි, ඉස්සරම අපි සිදුරු ටිකක් විදගෙන ඉමු. පස්ස හා සිදුරු විදගෙන ඉමු ඉස්සරම.
එකට 2.2 මයික්‍රෝෆැරඩ් කැපැසිටර් එකක් පාස ගන්නවා සීරියස් විදිහට. ඒකල තමයි අපි මේකට ඇම්ප් එකට දෙන්නේ. නන් පෝලර් කැපැසිටර් එකක් තමයි අවශ්‍ය. මල්ලක නන් පෝලර් නැති නිසා මම පෝලර් එකක් දානවා. ඒකත් ප්‍රශ්නයක් නෑ. ඒක දානකොට කැපැසිටර් ඉනක්‍රේ පාස් වෙනවා. ඊට පස්සේ ධන සප්ලයි එක තමයි මෙතන දෙන්නේ. ඒ විදිහට පාස් කරනවා. හරිද? ඔන්න ඔය ආකාරයට. ඊට පස්සේ දැන් රින වයර් එක සම්බන්ධ කරනවා. මේකට ධන සාලිනාක පාස් කරලා දිනවා. දැන් කොහොම බෆල් එක සයික් කරන්න යන්නේ. වයර් සෙට් එක මේ ධන වයර් සෙට් එක. දැන් අපි ස්පීකර්ස් ටික පාස් කරගෙන ඉමු. අපි ධන පැත්තට දානවා රතු පාට වයර් එක, රින පැත්තට කොළ පාට මේ කළු පාට නැත්නම් නිල් පාට වයර් එක දානවා. Over the edge, feel like I'm floating through the air. The pain I felt is paid for, all is said and done. Oh, I am restricted, fixed upon the web. I need to kick the habit that my mind is breathing in. හරි මම මේ බෆල් දෙක හදලා ඉවරයි. මේ විදිහට තමයි බෆල් දෙක හදලා ඉවරනේ. මේකේ මෙෂර්මන්ට් මම ඕගොල්ලන්ට දැන් දාන්න. උස අඟල් 17මාරයි. පළල අඟල් 6මාරයි. පිටිපස්සට දිග අඟල් 8මාරයි. ඕක තමයි යාළුවනේ මෙෂර්මන්ට් එක. හරි. අපි දැන් කි සවුන්ඩ් ක්වොලිටි චෙක් කරලා බලමු. සුපිරිම සවුන්ඩ් එකක් එනවා. ඔයගොල්ලන්ට ඇහෙනවා ඇති. හෙඩ්ෆෝන් එකක් දාලා බලන්න සුපිරිම ක්වොලිටි සුපිරිම සවුන්ඩ් එකක් එනවා. ඒ වගේම මේ ස්පීකර් දෙක සුපිරිම ක්වොලිටි. තවත් වීඩියෝ එකකින් ආයෙමත් හම්බෙමු. ගිහින් එන්න. සුබ දවසක්.